ආයිබෝවන් මදර්බෝඩ් විදිෂෝ channel එකට ඔයාලව අදත් ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද මම ලෑස්ති වෙන්නේ ඔයාලා මෙන්න මේ දකින ලස්සනම ලස්සන චූටි බබාට සැහැල්ලුවෙන් අඳින්න පුළුවන් නයිට් ඩ්‍රෙස් එක කොහොමද මහගන්නේ කියලා ඔයාලට කියලා දෙන්න. ඒ වගේම තමයි අද මම මේ සඳහා සිංගල් ජර්සි කියන ෆැබ්‍රික් එක පාවිච්චි කරලා තියෙනවා. ඉතින් ඔයාලට මම මේ වීඩියෝ එක ඇතුළතදී නයිට් ඩ්‍රෙස් එකක් වගේම මේ විදියට ස්කිනි එකක් සහ පෑන්ට් එකක් මහගන්නත් කියලා දෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් එහෙනම් ඉක්මනින්ම යමු වීඩියෝ එකට කොහොමද මේ වගේ ඇඳුමක් මහගන්නේ කියලා බලන්න. අද මේ ඇඳුම මහගන්න මම පාවිච්චි කරන්නේ සිංගල් ජර්සි කියන ෆැබ්‍රික් එක. ඉතින් ඒ වගේම තමයි ඔයාට ඒ රෙදි හොයාගන්න නැත්නම් ගෙදර තියෙන ටී-ෂර්ට් රෙද්දකින් උනත් මේ විදියට ලස්සන නයිට් ඩ්‍රෙස් මහගන්න පුළුවන්. ඉතින් එහෙනම් අපි බලමු කොහොමද මේ ඇඳුම ලේසියෙන්ම ලස්සනට මහගන්නේ කියලා. ඉතින් මම මේ විදිහට මුලින්ම කොලයක මත තමයි ලකුණු කරන්නේ. ඊට පස්සේ කොලයේ ආධාර කරගෙන අපිට පුළුවන් රෙද්ද මත කපා ගන්න. මොකද රෙද්ද ටිකක් ඇදෙන රෙද්දක් නිසා පෙන්සිල් එකෙන් චොක් පෙන්සිල් එකෙන් අඳින අපහසුයි. මම මුලින්ම කොලය මේ විදිහට දෙකට නමාගෙන උඩින්ම රේඛාවක් ඇඳ ගන්නවා. ඉතින් ඒ රේඛාව ඉඳන් තමයි අපි සියලුම ලකුණු කරන්නේ. මගේ බබාගේ මෙන්න මේ විදියට ඉදිරිපස්ස රූපේ පේන ආකාරයට අත් කටවල් දෙක අතර දුර අඟල් 8ක් තියෙනවා. ඉතින් ඒකෙන් මම අඟල් දෙකක් අඩු කරනවා. අඩු කරලා මෙන්න මේ විදියට එන ප්‍රමාණය දෙකෙන් බෙදා ගන්නවා. ඉතින් එතකොට මට අඟල් 3ක් තමයි ලැබෙන්නේ. ඉතින් මේ අඟල් 3 මම මෙන්න මේ විදියට ඉහළ රේඛාවේ ඉඳන් ඉදිරියට ලකුණු කරනවා. ඉතින් අර විදියට ඉදිරිපස්ස මිනුමෙන් අඟල් දෙකක් අඩු කරේ අපි මේකට උරපටි දා ගන්නවා. ඉතින් කොනටම තියාගත්ත උරපටිය හැලෙනවා. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම මේ විදියට අඩු කර ගන්න. ඒ විදියට ලකුණු කරගෙන දැන් මම මේ විදියට අඟල් භාගයක ප්‍රමාණයක් ලකුණු කරනවා රේඛාව ඉඳන් පහළට. ඉතින් ඒ විදියට ලකුණු කිරීම අත්‍යවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලට මේක පැහැදිලි වෙන්න තමයි මම එහෙම කරන්නේ. ඉතින් අපි කර සඳහා ඇඳුමේ පයිපින් කොටසක් අල්ල ගන්නවා. ඉතින් ඒ සඳහා අවශ්‍ය කරන මැහුම් වාසේ ප්‍රමාණය තමයි මේ විදියට පහළට මම ලකුණු කරගත්තේ. දැන් අපිට තියෙන්නේ කොච්චර උස ප්‍රමාණයක උරපටියක් දාගන්නවද කියලා තීරණය කරගන්න. ඉතින් ඒ සඳහා ඔයාට පුළුවන් ඔයාට ඇඳුමේ අවශ්‍ය කරන කරගැඹුරු ප්‍රමාණය මැනගන්න. ඉතින් මට අඟල් 3ක ප්‍රමාණයක කරගැඹුරක් අවශ්‍ය වෙනවා මගේ බබාට. ඉතින් ඒ අවශ්‍ය වන ප්‍රමාණය මෙන්න මේ විදිහට කලින්ම ඇඳගත්ත රේඛාව මතට තියලා උඩට තියන්න ඕනේ ටේප් එක. ඉතින් අන්න ඒ විදිහට තියලා තමයි අපි සියලු උස මිමි ටික ලකුණු කරන්නේ. ඉතින් ඒ සඳහා දැන් අපි අත්කට ඇඳ ගන්න අවශ්‍ය වෙන ඕනම ඇඳුමක අත්කටක් තියෙනවා. ඉතින් ඒ සඳහා අපිට පුළුවන් මෙන්න මේ විදියට උරහිසමින්ම දෙකෙන් බෙදාගෙන එන ප්‍රමාණය මෙන්න මේ විදියට අවශ්‍ය කරන අඟල් 3 ප්‍රමාණය කරගැඹුර උඩට යන විදියට රේඛාව මත අඟල් 3 තියාගෙන පහළට ලකුණු කර ගන්න. ඉතින් 10 දෙකෙන් බෙදුවම 5ක් ලැබෙනවා. මම ඒක මේ විදියට පහළට ලකුණු කර ගන්නවා. ඉතින් මේ විදියට මම අඟල් 5ක් පහළට ලකුණු කරනවා. උරහිස දෙකෙන් බෙදුවමින්ම 10 දෙකෙන් බෙදුවම 5යි. ඒ ලකුණු කරගත්ත ස්ථානයේ මම මේ විදියට රේඛාවක් ඇඳ ගන්නවා. ඒ වගේම අර උඩ රේඛාව සමග සම්බන්ධ කර ගන්නවා. ඉතින් අත්කට ඇඳ ගන්න මේ විදිහට අපිට පුළුවන්. ඉතින් දැන් මම මේ විදිහට මගේ බබාගේ පපුවට මිම වෙන අඟල් 21 ටේප් එක 4ට නමලා 4ෙන් බෙදා ගන්නවා. ඉතින් ඒ විදිහට බෙදාගත්තම ලැබෙන අගයට තවත් මැහුම් වාසි සහ බුරුල සඳහා අඟලක් විතර එකතු කරලා මෙන්න මේ විදිහට මම අර රේඛාව ඉදිරියට ලකුණු කරනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට අත්කට හැඩය ඇඳ ගන්න පුළුවන්. ඉතින් වෙනදා අත්කට හැඩය ගොඩාක් රවුම් කරලා ඇඳලා අද මේ විදිහට රේඛාවක් මුලින්ම ඇඳගෙන ඊට පස්සේදී ඒ රේඛාව මෙන්න මේ විදිහට ටේප් එක තියලා දෙකට බෙදා ගන්න. හරිමද රේඛාවේ හරිමද සා ගන්න. එතන ඉඳන් පහළට අඟල් භාගයක් කාලක් විතර ලකුණු කරලා මෙන්න මේ විදිහට හැඩ කරලා අත්කට හැඩය ඇඳ ගන්න. ලොකු වක්‍රගතියක් තියෙන අද අඳගන්නේ නැහැ. ඉතින් ඊට පස්සේදී මම මේ විදිහට තවත් අඟල් කාලක් විතර පහත් කරලා ඉදිරිපසත් කට පොඩ්ඩක් හාරවලා ඇතුල් කරලා මේ විදිහට ඇඳ ගන්නවා පිටුපසත් කටට වඩා. ඉතින් ඒක මම වෙන කලර් එකකින් ඇඳ ගන්නවා පහසු වෙන්න තෝරා ගන්න පහසු වෙන්න. දැන් අපිට තියෙන්නේ ඇඳුමේ අවශ්‍ය කරන උස ප්‍රමාණය ලකුණු කරන්න මට අඟල් 18ක උසක් අවශ්‍ය වෙනවා. ඉතින් ඒකෙදිත් අපි උස ලකුණු කරද්දිත් අර අඟල් 3 කරගැඹුරු තියාගත්ත ප්‍රමාණය පටි කොටසක් අල්ලන නිසා අඟල් 3 මෙන්න මේ විදිහට රේඛාමත් තියලා උඩට යන්න තියලා තමයි අපි අවශ්‍ය කරන උස ප්‍රමාණය ලකුණු කරන්නේ. ඉතින් අඟල් 18ක උසක් අවශ්‍ය නිසා අඟල් 19ක උස ප්‍රමාණයක් මම මේ විදිහට පහළට ලකුණු කරනවා අර අඟල් 3 උඩට තියලා. ඉතින් ඒ විදිහට කරන්නේ පහළ වාටිය මහ ගන්න අඟලක ප්‍රමාණයක් මම තියා ගන්නවා. ඊට පස්සේදී එතනින් මේ විදිහට මම රේඛාවක් ඇඳගෙන මෙන්න මේ විදිහට පපුව වට අපි ලකුණු කරගත්ත ඒ මිම්ම තියෙනවනේ. ඉතින් අන්නේ මිම්මට වඩා අඟලක් දෙකක් වැඩියෙන් පහළ මෙන්න මේ විදිහට ලකුණු කරනවා. මොකද තද වෙන්න තියාගන්න නැහැ නයිට් ඩ්‍රෙස් එකක් නිසා අපි පොඩ්ඩක් ලිහිල්ව තමයි ඇඳුම මහගන්නේ. ඒ නිසා පපුවට මිම්මට වඩා පොඩ්ඩක් වැඩියෙන් පහළ රේඛාවේ ලකුණු කළා මේ විදියට රේඛාව ඇඳ ගන්න. දැන් අපිට පුළුවන් අඟල් භාගයක් විතර මේ විදියට සයිඩ් එකෙන් මෙන්න මේ විදියට හැඩ කරලා ඇඳුම හදා ගන්න. දැන් මම මේ විදියට කපා ගන්නවා. ඉතින් මෙතනදී ඔයාලට කියන්න අවශ්‍යයි අපි ස්කිනියා එකක් වගේ මහනව නම් බබාට කලිසමකට වගේ අඳන්න උස ප්‍රමාණය අඩුවෙන් තියාගෙන මේ විදියටම තමයි මහගන්නේ.
ඉතින් මේ බ්ලොක් එකටම කරගන්න පුළුවන් උස ප්‍රමාණය පමණයි අඩු වෙන්නේ. දැන් මේ විදිහට මම කපාගෙන තියෙනවා. දැන් අපිට පුළුවන් මේක රෙද්ද මත තියලා කරගන්න. ඉතින් හොඳට බලන්න මේ සිංගල් ජර්සි රෙදිවල මෙන්න මේ විදිහට අස්වාටිය පැත්ත පොඩ්ඩක් මෙන්න මේ විදිහට තියෙනවා. ඔයාට පුළුවන් රෙද්ද මෙන්න මේ විදිහට පොඩ්ඩක් තියෙනවා. අස්වාටිය හොයාගන්න පුළුවන්. ඒ වගේම මේ විදිහට උස පැත්ත තියෙනවා. ඇදෙන පැත්ත තමයි ඔයාට මේ විදිහට මම ඇදලා පෙන්නන්නම්. ඇදෙන පැත්ත තමයි අපි පළල පැත්ත විදිහට ගණන් ගන්න. ඉතින් මේ විදිහට අස්වාටිය තියෙන පැත්තට ඇදලා බැලුවම ඇදෙන්නේ නැහැ. ඉතින් ඇදෙන පැත්ත ඇඳුමේ පළල විදිහට තියාගන්න. ඇඳුමේ උස අස්වාටිය තියෙන පැත්තට තමයි ගන්නෙ. ඉතින් මම මේ විතර දෙකට නමාගත්ත රෙද්ද නැවතත් දෙකට නමාගෙන කොටස් හතරක් විදිහට හදා ගන්නවා. ඒ වගේම මැද නැම්ම පැත්තට බ්ලොක් එකේ නැම්ම පැත්ත තියලා මෙන්න මේ විදිහට ඒ ප්‍රමාණයටම කපා ගන්නවා. පින් වලින් රඳවගෙන කපා ගන්න. ඉතින් මේ විදිහට මම ඉදිරිපස පළුව සහ පිටුපස පළුව දෙකම කපාගෙන ඊට පස්සේදී තමයි ඉදිරිපස පළුවේ අත්කට එක පළුවක විතරක් කපා ගන්නෙ. දැන් මේ විදිහට මම කපාගෙන තියෙනවා. මේ විදිහට කොටස් දෙකම තියෙනවා. ඉතින් අපිට පුළුවන් දැන් එක කොටසක් මෙතනින් ඉවත් කරන්න. ඒ පිටුපස පළුව සඳහා අවශ්‍ය කරන කොටස. ඉතින් එක කොටසක පමණක් අපි අත්කට පොඩ්ඩක් අර වෙනව කලයකකින් රතු පාටින් ඇඳගත්ත විදියට ඒ ප්‍රමාණයට කපා ගන්න අවශ්‍ය වෙනවා ඉදිරිපස සඳහා. ඉතින් මම මේ විදියට බ්ලොක් එක ආධාර කරගෙන ඒක තියාගෙන ඒ විදියට කපා ගන්නවා. මේ විදියට කොටස් දෙකම තියෙනවා. ඉතින් දැන් අපිට තියෙන්නේ උරහිස් සඳහා අවශ්‍ය කරන පටි කොටස් කපා ගන්න. ඉතින් මෙන්න මේ විදියට වෙනදා අපි පයිපින් කොටස් කපා ගන්න සමචතුරස්‍රාකාර රෙදි කොටසක් අරගෙන මෙන්න මේ විදියට නමාගෙන. ඉතින් මේ විදියට නමලා මේ වගේ ඇඳුමක කරගන්නේ නැහැ. සාමාන්‍ය විදියටම මෙන්න මේ විදියට සාමාන්‍ය පටි කොටස් කපා ගන්න. ඉතින් එක පටියක පළල මම අඟල් 2.5ක් විතර තියෙන කපා ගන්නවා. ඉතින් මේකේ පළල ප්‍රමාණයත් ඔයාට කැමති ආකාරයකට අඩු වැඩි කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදියේ කොටස් කපා ගන්න කර සඳහා අල්ලගන්න. ඒ වගේම අත සඳහා අල්ලගන්න. ඉතින් අර විදියට පයිපින් කපනා විදියට කපන්න එපා. ඉතින් මෙන්න මේ විදියට තියෙනවා. අපිට පුළුවන් අත සඳහා මේ විදියට අල්ලගන්න. කර සඳහා මේ විදියට පටි කොටස් දෙකක් සහ අත් සඳහා මේ විදියට පටි කොටස් විදියට කපා ගන්න. බලමු දැන් කොහොමද මේක මහගන්නේ කියලා. ඉතින් මේ විදියට අඟල් 2.5ක් පළලට තමයි මම පටි කොටස කපාගෙන තියෙන්නේ. මම මෙන්න මේ විදියට ඇදෙන පැත්ත විදියට අරගෙන තියෙන්නේ පළල පැත්ත. ඉතින් මේ විදියට මේ පැත්ත ඇදෙන පැත්ත විදියට පළල පැත්ත ගන්න. ඒ කියන්නේ මෙන්න මේ විදියට මහගෙන යන පැත්ත අපි ඇදෙන පැත්ත විදියට නෙමෙයි ගන්න. එහෙමුනොත් මේ රෙදි කොටස ඇදිලා යනවා. ඉතින් ඒ නිසා ඔයා මේ විදියට කපා ගන්න. දැන් මුලින්ම මම මේ විදියට කර සඳහා කන පිට පැත්තෙන් අල්ලගත්තා. ඊට පස්සේ හොඳ පිට පැත්තට හරවලා මෙන්න මේ විදියට ඇතුළට නමලා නැවතත් නමලා අපිට අර පයිපින් කොටසක් අල්ලගන්න ආකාරයටම මහගෙන යන්න පුළුවන්. ඉතින් විශේෂයෙන්ම ඔයාලට කියන්න අවශ්‍යයි අපි ලේස් කොටන් වගේ ඇදෙන රෙදි නෙවෙයි නම් පාවිච්චි කරන්නේ. අර බයස් අතර කපා ගන්න අවශ්‍ය වෙනවා සමචතුරස්‍රාකාර කොටුවක් අරගෙන අර විදියට නවලා කපා ගන්න. දැන් මේක ඇදෙන රෙද්දක් නිසා අපිට ඒ විදියට කපන්න අවශ්‍ය නැහැ. මහද්දි රැලි වෙන්නේ ගුලි ගැහෙන්නේ නැති නිසා. ඉතින් මේ වගේ රෙද්දකදී සාමාන්‍ය පටි කොටස් මේ විදියට අල්ල ගන්න පුළුවන්. ඉතින් ඒ විදියටම මම මගේ පිටුපස පළුව සඳහාත් මේ විදියට කර සඳහා පටි කොටසක් තියලා මේ විදියට මහ ගන්නවා. දැන් අපි හදන්නේ මේ විදියට අත සඳහා අවශ්‍ය කරන රෙදිපටියේ දිග ප්‍රමාණය තීරණය කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදියට පටි කොටස තියලා එතන මාක් එකක් දාගන්න කොතනින්ද ඉවර වෙන්නේ කියලා. ඊට පස්සේදී ඔයාලට මතක ඇති අපි අඟල් 3ක කර උසක් තියාගත්තා. ඉතින් අඟල් 3ක කර උසක් ඉදිරිපසට 3යි පිටුපසට 3යි අඟල් 6ක ප්‍රමාණයක් අපි ලකුණු කරගන්න අවශ්‍ය වෙනවා. ගොඩාක් ඇදෙන රෙද්දක් නම් ඔයා පාවිච්චි කරන්නේ ඒ අඟල් 3ක් කර ගැඹුර තියාගත්තට අඟල් 6ක් ලැබෙනවනේ ඉදිරිපසට සහ පිටුපසට. හැබැයි ඒ ප්‍රමාණයෙන් අඟලක් අඩු කරලා තියාගන්න. මොකද පටි කොටස මහලි වරුණාම ඇදෙන නිසා. ඉතින් අද මම පාවිච්චි කරන රෙද්ද ඒ තරම්ම ඇදෙන්නේ නැති නිසා මම අඟල් 6 ප්‍රමාණයම පටි කොටස මෙන්න මෙතන ඉඳන් දැන් මේ මහලි ඉවරුණු තැන ඉඳන් ඉතිරි වෙන තැන දක්වා අඟල් 6 ප්‍රමාණයම තියාගන්නවා. ඉතින් මෙන්න මේ විදියට ඔයාලට පුළුවන් මහල ඉවර වෙලා වුණත් අඟල් 6 ප්‍රමාණය මෙන්න මේ විදියට තියලා ලකුණු කරලා මහ ගන්න. මම මේ විදියට අඟල් 6 ප්‍රමාණය ලකුණු කරගත්ත තැන දැන් අනිත් පළුව සඳහා කර තියෙන තැනට තියාගෙන අත් කට්ටට මේ විදියට රෙදිපටි කොටස අල්ල ගන්නවා. ඉතින් ඊට පස්සේදී මේ විදියට කන පිට පැත්තට අල්ලගෙන ඔයාලට පුළුවන් වැඩි රෙදිපටි කොටස ඉවත් කරගන්න. ඉවත් කරගෙන මේ විදියට හොඳ පිට පැත්තට හරව ගන්න. ඉතින් මේ විදියට හරවගෙන මෙන්න මේ විදියට ඔයාලට
ඇතුළට නමා ගන්න පුළුවන්. අර කරට ඇල්ලුවා වගේම මේ විදිහට දෙසරයක් නමලා මහගෙන යන්න තමයි තියෙන්නේ. ඉතින් ඒ වගේම විශේෂයෙන්ම සැලකිලිමත් වෙන්න කරට අල්ලන පටියේ පළල ප්‍රමාණයම මේ අත් සඳහා අල්ලන පටි කොටස් වලත් තියාගන්න. ඉතින් එතකොට තමයි ලස්සන. ඒ කොටස් එක එක ප්‍රමාණයට මහ ගන්න එපා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට ලස්සනට දැන් මේක නමලා පටි කොටසත් මහ ගන්න. ඒ වගේම අත් කඩටත් මේ විදියට නමලා මහගෙන යන්න පුළුවන්. ඉතින් බලන්න පොඩ්ඩක්වත් රැලි වෙන්නේවත් ඒ වගේම ඇදිලා යන්නේවත් ඒ වගේ වෙන්නේ නැහැ. ඉතින් විශේෂයෙන්ම ඔයාලට තව දෙයක් කියන්න අවශ්‍යයි. මේ වගේ හයි ස්පීඩ් මැෂින් එකක් නෙමෙයි නම් ඔයා ගාව තියෙන්නේ 6 වගේ මැෂින් එකක් නම් තියෙන්නේ පෝටබල් මැෂින් එකක් නම් තියෙන්නේ ඔයාලට පුළුවන් 6 ස්ටිච් එකෙන් මේක මහ ගන්න. එතකොට ඇදෙන රෙදි සාමාන්‍ය මැස්මෙන් මහනවට වඩා 6 ස්ටිච් එකෙන් මැහුවම ඔයාලට ඒක ඇදෙන ප්‍රමාණය අඩු වෙනවා. ලස්සනට මහ ගන්න පුළුවන්. දැන් මේ වගේ මැෂිමක නම් ඔයාලට මේක ලේසියෙන්ම සාමාන්‍ය නූලෙන් මහ ගන්න පුළුවන්. ඉතින් මේ විදියට මහන්න බැරි අවස්ථාවක 6 මැස්මෙන් මහ ගන්න. ඉතින් මම අර පැත්තට මහගත්තා වගේම මේ පැත්තෙත් අඟල් 6ක ප්‍රමාණය අත් උස්ස විදියට තියාගන්නවා. දැන් අඟල් 3ක් තිබ්බා 3යි අඟල් 6ක ප්‍රමාණය මේ විදියට ඔයා නැවතත් බලන්න. අපි එක කරක ඉඳන් අනිත් කර දක්වා ටේප් එක තියලා ලකුණු කරගන්නවා මේ විදියට. ලකුණු කරගෙන එතන ඒ ලකුණු කරගත්ත ස්ථානය මෙන්න මේ විදියට තියන්න. අනිත් අත්කට පටන් ගන්න තැනට තියලා රෙදි කොටස අල්ල ගන්න පුළුවන්. ඉතින් හරිම පහසුයි මේ වගේ ඇඳුමක් මහ ගන්න. අපි වෙළඳපළෙන් මේ වගේ ඇඳුමක් ගොඩාක් ලොකු මුදලක් දීලා මිලදී ගන්නවා. ඉතින් එහෙම අවශ්‍ය නැහැ. ඔයාලට පුළුවන් පිටකොටුව පමුණුව වගේ ස්ථානවල මේ වගේ රෙදි කට් පීස් තියෙනවා, කීරලා ගන්න තියෙනවා. ඉතින් කිලෝ එකක්ම ඊටමත් අඩු මුදලකට ඔයාලට මිලදී ගන්න පුළුවන්. මේ වගේ රෙදි ගෙනල්ලා මේ විදියට ඔයාගේ පුංචි බබාලට මහලා දෙන්න පුළුවන්. ඒ විදියට අපි දැන් අත් දෙක සඳහාම පටි කොටස් අල්ලගෙන තියෙනවා. දැන් අපිට තියෙන්නේ ඇඳුමේ දෙපැත්ත මූට්ටු කරගෙන යට වාටිය මහ ගන්න විතරයි. ඉතින් මේ බලන්න හරිම ලස්සනට හොඳ නිමාවකින් යුතුව තියෙනවා. දැන් මම මේ විදියට මගේ ඕවර්ලොක් මැෂින් එකේ තමයි දෙපැත්ත මූට්ටු කරගන්නේ. මේ විදියට එක මත එක තියාගෙන අපිට දෙපැත්ත මහගෙන යන්න පුළුවන්. මේ විදියට එක පැත්තක් අපි මූට්ටු කරගත්තා. දැන් අපිට තියෙන්නේ අනිත් පැත්තත් මේ විදියට එක මත එක හරියට තියාගෙන මූට්ටු කරගන්න. ඒ වගේම තමයි විශේෂයෙන්ම පුංචි බබෙකුට මේ වගේ ඇඳුමක් මහනව නම් ගොඩාක් ඇඟට තද වෙන්න මහන්න එපා. පුංචි බුරුලක් තියලා බබාට සහැල්ලුවෙන් සනීපට ඇඳගෙන ඉන්න පුළුවන් විදිහට මහන්නත් ඔයා සැලකිලිමත් වෙන්න. දැන් මම මේ විදිහට යට වාටියත් ඕවර්ලොක් කරගන්නවා. ඕවර්ලොක් කරගෙන එකවරක් නමල මහන්න පුළුවන්. එහෙම නැත්නම් වාටිය නවල මහන්න නැතිව මේ විදිහට ඕවර්ලොක් කරලා විතරක් උනත් තියාගන්න පුළුවන්. ඉතින් ඒක ඔයා කැමති ආකාරයකට කරගන්න. ඉතින් ඕවර්ලොක් එකක් නැති කෙනෙකුට දෙසරයක් නමලුණත් මේ වාටිය මහ ගන්න පුළුවන්. ඒ වගේම දැන් මම ඔයාලට ලෑස්ති වෙන්නේ ඉතිරි වෙච්ච රෙදි කොටසකින් කොහොමද බබාට පුංචි කලිසමක් මහගන්නේ කියලා දෙන්න. රෙදි කොටසක් අරගෙන දෙකට නමා ගන්න. නැවතත් මේ විදියට දෙකට නමා ගන්න. එතකොට අපි සම්පූර්ණ රෙද්ද කොටස් හතරකට නමාගෙන තියෙනවා. ඉතින් ඉහළම රේඛාවේ ඔයාට පුළුවන් ඔයාගේ බබාගේ ඉනවට මිම්ම හතරෙන් බෙදූ මිම්මට තවත් අඟලක් විතර එකතු කරලා මේ විදියට ලකුණු කරගන්න. ඒ වගේම ඒක ලකුණු කරන්න කලින් මේ විදිහට රෙද්ද ඇද තියෙනවා නම් කපල ඉවත් කරගන්නත් අමතක කරන්න එපා. ඊට පස්සේදී ඔයාට පුළුවන් ඔයාගේ බබාගේ මේ විදිහට කරුස ලකුණු කරන්න. ඉතින් කරුස හොයාගන්න පුළුවන් ඔයාට මනින්න අපහසුයි නම් ඔයාට පුළුවන් ඉනවට මිම්ම හතරෙන් බෙදලා ඒකට තවත් අඟලක් විතර එකතු කර මිම්මම කරුස විදිහට ලකුණු කරන්න. ඊට පස්සේ මේ විදිහට එතනින් මම එල් හැඩයක් ඇඳ ගන්නවා. ඉතින් ඒ එල් හැඩේ ඉදිරියට තවත් අඟල් දෙකක් ලකුණු කරනවා. ඉතින් ඒ ලකුණු කරලා ඒ විදිහට අපිට පුළුවන් ඉහළම ඉඳන් පහළට ඔයාගේ බබාගේ කලිසමේ අවශ්‍ය කරන උස ප්‍රමාණය මේ විදිහට ලකුණු කරගන්න. ඉතින් මගේ රෙද්දේ තියෙන උස ප්‍රමාණයම මම තියා ගන්නවා. ඊට පස්සේදී මෙන්න මේ විදිහට මෙතන කරුව හැඩ වෙන තැන තියෙන මිනුමට වඩා අඟලක් විතර අඩුවෙන් පහළ මිනුම ලකුණු කරගෙන ඔයාට පුළුවන් මේ විදිහට අද රේඛාවක් ඇඳ ගන්න.
දැන් අපිට තියෙන්නේ මෙන්න මෙතන උඩ හැඩය ඇඳ ගන්න. ඉතින් ඒ සඳහා අපි මේ විදියට මුල්ලේ ඉඳන් උඩට අඟලක් ලකුණු කරලා මෙන්න මේ විදියට වක්‍ර හැඩයක් ඇඳ ගන්නවා. ඉතින් මේක ඇදෙන රෙද්දක් නිසා ගොඩාක් ලූස්ව මහන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේක ඇඟේ ගානට මැහුවම අපිට පුළුවන් ඇඳුම ඇදෙන නිසා පහසුවෙන් සෑහලුව ඇඳගෙන ඉන්න. ඉතින් ඉනවට මිම්ම හතරෙන් බෙදුව මිම්මට අඟලක් එකතු කරලා තියාගත්තාම හොඳටම ප්‍රමාණවත්. ඉතින් ඒ වගේම දැන් මම මේ විදියට කොටස් හතරක් එන විදියට තියෙනවා අපි නවාගෙන මේ විදියට කපා ගන්නවා. දැන් මේකේ සයිඩ් මුට්ටුවක් කලිසමේනේ නැහැ. ඔයාට ඒක මහද්දි පැහැදිලි වේවි. ඉතින් මේ විදිහට මම කපාගෙන තියෙනවා. දැන් මෙතන දිග හැරියාම කොටස් දෙකක් තියෙනවා. මේ ආකාරයට කොටස් දෙකක් තියෙනවා. ඉතින් අපි මුලින්ම කරන්නේ අපේ කරු මුට්ටුව තමයි. මේ විදිහට මම ඕවලොක් මැෂින් එකේ කරගන්නවා. ඔයාට මේක සාමාන්‍ය වහන මැෂින් එකේ වුණත් කරගන්න පුළුවන්. මේ ආකාරයට මම මුලින්ම කරුව මුට්ටු කරගන්නවා. මේ විදියට දෙපැත්තම කරු මුට්ටුව කරගෙන අපිට පුළුවන් මෙන්න මේ විදියට කරු මුට්ටු දෙක මැදට යන ආකාරයට දෙපැත්තට නවා ගන්න. ඉතින් ඒ විදියට නැම්මුවම මෙන්න මේ ආකාරයට අපිට කකුලේ යට කොටස මෙන්න මේ විදියට කකුලේ ඇතුල් පැත්ත ජොයින්ට් එක මහ ගන්න පුළුවන්. දැන් අපිට තියෙන්නේ කලිසමේ යට වාටිය මෙන්න මේ විදියට දෙසරයක් නමලා මහ ගන්න. ඉතින් මේ ආකාරයට දෙසරයක් නමලා මහ ගන්න. ඉතින් ඕවලොක් මැෂින් එකක් තියෙන කෙනෙකුට මේක මහ ගන්න නැතිව රෙදි ප්‍රමාණය අඩුවෙන් යන්න යට ඕවලොක් කළා විතරක් වුණත් අඳින්න පුළුවන්. මේ විදියට මම කකුලේ වාටිය මහගෙන තියෙනවා. ඉතින් අනිත් කකුලේ වාටියත් ඒ විදියටම ඔයාට මහ ගන්න පුළුවන්. මේ විදියටම මහ ගන්න. ඊට පස්සේදී දැන් මම මේ විදියට ඉන සඳහා ඉලාස්ටික් එකක් අරගෙන තියෙනවා. ඉතින් මේ වගේ ලස්සන ඉලාස්ටික් ඔයාට වෙළඳපොලේ මිලදී ගන්න පුළුවන්. දැන් මම ඉන වටේටම ඕවලොක් කරගෙන ඊට පස්සේදී මේ විදියට ඉලාස්ටික් එක තියාගෙන මහගෙන යනවා. ඉලාස්ටික් එක කිසිම ඇදීමකට ලක් කරන්නේ නැහැ. මොකද අපි ඉන වටේ ප්‍රමාණයටම තමයි ගත්තේ. පුංචි ඇදීමක් ලක් කරගන්න. මොකද බුරුල සඳහා අපි අඟලක් තියාගත්තනේ. අන්නේ ප්‍රමාණය පමණක් ඉවත් වෙලා යන ආකාරයට චූටි ඇදීමක් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඉන වටේටම මේ විදිහට හොඳ පිට පැත්තෙන් තමයි මැහුවේ. මහගෙන ඇවිත් මේ විදිහට වැඩි කොටස ඉලාස්ටික් එකේ කපලා ඉවත් කරගෙන ඉලාස්ටික් එකේ අවසාන තැන ඇතුළට චුට්ටක් නාවලා මේ විදිහට මහ ගන්නවා. ඒ වගේම මේ පැත්තට හරවලා ඉලාස්ටික් දෙක එකට එක මූට්ටු කර ගන්න. මේ විදිහට එතන තව පැත්ත අනිත් පැත්තටත් මස්මක් දා ගන්න. ඉතින් බලන්නකෝ හරිම ලස්සනට අපි පුංචිම රෙදි ප්‍රමාණයක් පාවිච්චි කරලා බබාට හරිම සුවපහසු රෙද්දෙන් මේ විදියට ලස්සනට මහගත්තා. ඉතින් ඔයාට පුළුවන් මේ විදියට මහන්න පුංචි රෙදි ප්‍රමාණයක් යන්නේ. ඔයාගේ බබාට අඳින්න වගේම ඔයාට මේක ව්‍යාපාරයක් විදියට කරන්න උනත් ගොඩාක් ලාභදායි. ඉතින් මේ රෙදි ඔයාට කිරලා වෙළඳපොලේ මිලදී ගන්න තියෙනවා. ඉතින් ඒ විදියට මිලදී ගන්න මේ වගේ වර්ණයන් වලට අමතරව ලස්සන වර්ණ වලින් තියෙනවා. ඉතින් අද මම මේ විදියට ඔයාලට අරගෙන ආවේ සිංගල් ජර්සි කියන ෆැබ්‍රික් එක කොහොමද මහගන්නේ චූටි බබෙකුට ලස්සනට සුව පහසුවෙන් අඳින්න පුළුවන් නයිට් ඩ්‍රෙස් කොහොමද කරගන්නේ කියලා. ඉතින් ඔයාටත් පුළුවන් පිටකොටුව පමුණුව වගේ තැන් වලින් මේ විදියේ රෙදි කට් පීස් විදියට ගන්න. ඒ වගේම කිරලා ගන්න. ඉතින් ඒ විදිහට අරගෙන මේ විදියට ලස්සන නයිට් ඩ්‍රෙස් ස්කිනිය ඒ වගේම මේ විදියට බබාට චූටි පෑන්ට් උනත් මහලා දෙන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි පුංචි බබාලට ඉතාමත් සුව පහසුයි ලංකාව වගේ රටක හරිම පහසුවෙන් ඇඳගෙන ඉන්න පුළුවන් රෙද්දක් තමයි සිංගල් ජර්සි කියන්නේ. ඉතින් ඒ වගේම ඔයා මේ වීඩියෝ එකෙන් යම් දැනුමක් ප්‍රයෝජනයක් ලැබුණා නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් කමෙන්ට් එකක් දාගෙන යන්න. යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මේ විදියට මහන ඇඳුම් වල ෆොටෝස් මදර්බෝඩ් විත් ෂෝ කියන පබ්ලික් Facebook group එකට ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඔයාට වැදගත් වෙන අලුත් වීඩියෝ එකකින් ආයෙත් හමු යමු. ගිහින් එන්නම් මං ඉෂු.